සටහන් YouTube නාලිකාව subscribe කර අප සමග එකතු වෙන්න. අද අප ඔබව රැගෙන යන්නේ ඉබ්බාගල රජ මහා විහාරයට. ඉබ්බාගල රජ මහා විහාරයේ යනු ශ්‍රී ලංකාවේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පිහිටි පුරාණ ලෙන් විහාරයකි. කුරුණෑගල නගරාසන්නයේ පිහිටා ඇති විහාරය ඇතාගල පර්වතයේ මධ්‍ය නිම්න ආශ්‍රිතව ගොඩනගා තිබේ. වර්තමානයේදී විහාරය ශ්‍රී ලංකාවේ පුරාවිද්‍යා ආරක්ෂිත ස්මාරක ස්ථානයක් ලෙස ප්‍රකාශයට පත්කොට තිබේ. විජය රජු විසින් පළවා හරින ලද කුවේනිය මහ වනයේ ගල් පවුවක් මත සිට ශෝකයෙන් විලාප දෙමින් ශාප කළ බවත් ඒ වටා සිටි ඇති කුරුමිණියේ ඉබ්බේ. ඉළුවෙක් සහ ආනෙක් ගල් බවට පත් වූ බවත් ආශ්චර්යජනක පුරාවෘත්තයක් ලෙසින් ජනප්‍රවාදයට එක්වෙනවා. කුවේනිය ශාප කළ ස්ථානය කුවේනි ගල ලෙසත් ඇතාගල, කුරුමිණියාගල, ඉබ්බාගල, ඉළුගල හා අදාගල එකම ස්ථානයක කුරුණෑගල ප්‍රදේශයේ දැකගත හැකිය. දෙවනි භුවනිකබාහු රජු 1293 දී යාපහුවේ පැවති රාජධානි. මෙය මුහුදු මට්ටමේ සිට මීටර් 116ක උසින් හා මීටර් 316ක් උසින් පිහිට ඇත. ඇතුගල පාමුල පිහිටුවා දන්ත ධාතුවද කුරුණෑගලට වැඩම වූ බව මහාවංසයේ සඳහන්. දළදා මැදුරේ වතාවත් සිදු කළ සංඝයන් වහන්සේලාගේ ආවාස පහසුව උදෙසා ඉබ්බාගල අසල ගල්ලෙන් නිර්මාණය කර තිබෙනවා. භුවනිකබාහු රජුගේ වයෝවෘද්ධ මෑණියන්ට සිරිපා වන්දනාවට මහත් ආසාවක් ඇති වී ඇති අතර ඇය සිටින රෝගී බව හේතුවෙන් ඇයව දුර බැහැර එම වන්දනාව සඳහා පිටත් කිරීමට රජු අකමැති බැවින් සිරිපා අනුරුවා ඉබ්බාගල රජමහා විහාරයේ නිර්මාණය කර මෑණියන්ගේ අවශ්‍යතාව සංසිඳ වූ බව ජනප්‍රවාදයේ සඳහන්. භුවනිකබාහු රජු විසින් ඉබ්බාගල රජමහා විහාර භූමියේ පිළිම ගෙයක් සහ දාගැබක්ද තනවා විහාරයේ නඩත්තුව උදෙසා ගම්වර පූජාවක්ද සිදුකර ඇති අතර කුරුණෑගල යුගයට අයත් සිතුවා. නිර්මාණ හා මහන්වර යුගයේදී සිදු වූ යම් යම් ප්‍රතිශක්තිකරණ අදද දැකගත හැකිය. කොළඹ සිට කිලෝමීටර් 84ක් දුරින් පිහිටි වයඹ පළාත් සභා ගොඩනැගිල්ල පිටුපස භුවනිකබාහු රාජ මාලිගය හා කුරුණෑගල දළදා මැදුරේ නටබුන් බොහෝමයක් පවතින අතර නව ඉදිකිරීම් හේතුවෙන් බොහෝ ඓතිහාසික සාධක විනාශ වී ගොසිනි. වයඹ පළාත් සභා ගොඩනැගිල්ල අසලින් ඇතුගලට යන මාර්ගයේ මීටර් 100ක් පමණ ගිය තැන හමුවන ඉබ්බාගල රජමහා විහාරය ශ්‍රී ලංකාවේ පුරාවිද්‍යා ආරක්ෂිත ස්මාරක ස්ථානයක් ලෙස නම් කර තිබුණද බොහෝ දෙනෙකුගේ අවධානය යොමු.
බවක් නම් පෙනෙන්නට නැහැ. ඉබ්බාගල රජමහා විහාරය තුල මෙන්ම අවට පරිසරය තුලත් පවතින මනස්කාන්තය අවට වහා කඳු පර්වත අතරින් මවෙන අපූරු දර්ශන සංචාරක ආකර්ෂණය දිනා ගැනීමට සමත්ය. අපේ රටට නොයෙක් යුගයන්හිදී උරුමව ඇති මෙම පෞඩත්වය අද දවසේ රජයේ ඍජු මැදිහත් වීමෙන් සංරක්ෂණය කිරීමක් සිදු නොවන්නේ නම් හෙට දවසේ අහිමිව යන්නේ උදම් ඇනීමට ඉතිහාසයක් පමණක් නොව බොහෝ ආර්ථික වාසි සපයන සංචාරක ආකර්ෂණයන් කිරීමට හැකි උරුම යනේ නැවත් පා සටහන් YouTube නාලිකාව තුළින් ඉතිහාසික තොරතුරු රැගෙන එන්නට බලාපොරොත්තු ඇතිව සමුගන්නමු. නැවත්ත පා සටහන් YouTube නාලිකාව තුළින් ඉතිහාසික තොරතුරු රැගෙන එන්නට බලාපොරොත්තු ඇතිව සමුගන්නමු.